මගේ නම සඳමාල් විජයවීර. මම IGC එකත් එක්ක ජොයින් වුණේ 2015 38 බැච් එකත් එක්ක. මම රෙජිස්ටර් වුණේ IGC එකේ GDSC කියන කෝස් එකට. මම A level වලට එද්දිම ඒ කියන්නේ A level පටන් ගනිද්දිම මගේ අයිඩියා එක තිබුණේ IT related මොකක් හරි ජොබ් එකක් කරන්න ඕනි කියලා. ඉතින් මම A level කාලේ ඉඳන්ම හෙව්වේ මට කොහොමද මේ පැත්තෙන් යන්න පුළුවන් කියලා. ඒ අතරේදී තමයි මට IGC එක හම්බුනේ. ඉතින් ඒ ගැන මම විස්තර හොයලා බැලුවා. ඊට පස්සේ මම තීරණය කරා IGC එක තමයි මට ගොඩක්ම ගැලපෙන්නේ කියලා. මට අවුරුදු 1.5ක් වගේ කෙටි කාලයකින් මේ වෘත්තියට එන්න පුළුවන්කමක් ලැබුණා. මම මගේ මුලින්ම ප්‍රොෆෙෂන් එක විදිහට ගියේ ඩයලොග් ආයතනයේ අවුට්සෝස් එම්ප්ලොයි කෙනෙක් විදිහට. ඇත්තරම මම හිතුවටත් වඩා ටැලන්ට් කෙනෙක් වෙන්න මට පුළුවන් වුණා මේ IGC එක නිසා. මොකද කිව්වොත් IGC එකේ ඉගෙනීමේ රටාව මම වෙන කොහෙන්වත් දැකලා නැහැ. මෙහෙට ආවේනික වූ සර්ලගේ තියෙන ඒ ඉගෙනීමේ රටාව නිසාම තව ඉගෙන ගන්න ආසාව ඇති වුණා. මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා IGC එකේ ලෙක්චර්ස්ලට. මොකද ඒ විදිහට උගන්වලා අපි මේ වගේ ටැලන්ට් එකක් අපි හැදුවට ගොඩනැගුවට මට කියන්න තියෙන්නේ ඇත්තටම කවුරු හරි A level කරලා තාම තීරණයක් හරියට ගන්න බැරුව ඉන්නවා නම් හොඳම තැන IGC එකත් එක්ක ජොයින් වෙන්න. ඔයාලගේ පාත් එකට අවශ්‍ය විදිහට ඔයාලට ඕන විදිහට විස්තර කතා කරලා හොඳ මඟ පෙන්වීමක් යටතේ ඔයාලගේ දේවල් ඉස්සරහට කරන් යන්න ලොකු අත්දැකීමක් IGC එකෙන් දෙනවා. ඔයාටත් IT ෆීල්ඩ් එකේ හොඳ වැඩක් වෙන්න ඕන නම් හොඳම තැන IGC එක.